ආයුබෝවන් හැමෝටම. මේ වීඩියෝ එක මම කරන්නේ පහුගිය දවසක මම වීඩියෝ එකක් දැම්මා Gate.io එකේ ලයිව් ස්ට්‍රීම් එකට ජොයින් වෙන්න කැමති අයට මට මැසේජ් එකක් දාන්න කියලා. ඒ අයව ලයිව් එකටත් ඒ වගේම Gate.io Builders මේ ප්‍රෝග්‍රෑම් එකටත් ජොයින් කරවන්න මට උදව් කරන්න පුළුවන් කියලා. එතකොට ඒකට ජොයින් වුණොත් ඔයාට එතන කරන ක්‍රියාකාරකම් වලට ඒගොල්ලෝ ගෙවීම් කරනවා රිවෝඩ්ස් විදිහට. ඒ රිවෝඩ්ස් ඔයාට අරගන්න පුළුවන් ඔයා වැඩ කරන විදිහට. ඒ කියන්නේ හරියට මේක Gate.io එකට අපි ඔන්ලයින් ගෙදර ඉඳගෙන සම්බන්ධ වෙලා ඒගොල්ලෝගේ යම් යම් වැඩවලට අපි මෙහෙ ඉඳන් උදව් වෙලා අර්න් කරනවා වගේ වැඩක්. ඉතින් ඒ වීඩියෝ එක බලලා මට මැසේජස් දාපු අය වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේක බලන ඔයා ඒ වීඩියෝ එක බලලා මට ලයිව් එකට ජොයින් වෙන්න කැමතියි කියලා මැසේජ් එකක් දාපු නැති කෙනෙක් නම් මේ වීඩියෝ එක මෙතනින් එහාට ඔයා බලන එක තේරුමක් නෑ. මොකද ඔයාගේ කාලය එතනින් අපතේ යනවා. ඒක නිසා මේකෙන් අයින් වෙන්න කියලා තමයි මං ඔයාගෙන් ඉල්ලන්නේ. මැසේජ් එකක් දාපු අය විතරක් මේක මෙතනින් එහාට බලන්න. මම මෙතෙන්දි කියලා දෙන්න යන්නේ මේක කරන්නේ කොහොමද කියලා. එතකොට මට මැසේජ් එකක් දැම්මේ මේ සම්බන්ධයෙන් උනන්දුවක් තියෙන නිසා කියලා මම හිතනවා. ඒක නිසායි මම මේ වීඩියෝ එකක් කරන්න හරි කාලය අරගෙන ඒ අයට උදව්වක් වෙන්නේ. ඒක නිසා අර නිකරුණේ මැසේජ් දාපු අයත් ඉන්නවා නම් ඒගොල්ලොත් මෙතනින් අයින් වෙන්න මේක බලන එකේ තේරුමක් නෑ. මොකද මේ වැඩේ කරන විදිහ තමයි මම කියලා දෙන්නේ. රයිට්. එහෙනම් අපි පටන් ගමු. දෙනව නම් සිග්නල් එක හරියට දෙන්න ඕනි. ආයෙ ලොවෙත් නැති වෙන්න. ආයෙ ලොවෙත් නැති වෙන්න. තනියම ට්‍රේඩ් කරලා හැමදාම ලොස් වුණා නම් මෙන්න ඒකට නියම විසඳුම. ගෙදර ඉඳලා ඔන්ලයින් ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන ඔයාට ක්‍රිප්ටෝ වල හයි මාකට් එක ටච් කරන්න දවස ගානේ නොවරදින සිග්නල් ලබා ගන්න. යුරෝපයේ වඩාත්ම ප්‍රචලිත සහ මාසයකට ඩොලර් 200ක් ගෙවා ලබාගත යුතු. ඊටාම කුඩා මුදලකට එකතු වෙන්න දැන් ඔයාටත් අවස්ථාව. Entry, take profit, stop loss zone සේරමත් එක්ක 80%කට වැඩි ප්‍රතිශතයක නිවැරදි සිග්නල්. දවසට සිග්නල් අටක් දොළහත් අතර ප්‍රමාණයක් වෙන කවුරුවත් දෙන්නේ නැහැ. මාසෙටම ඩොලර් 15ක් පමණක් ගෙවා සාමාජිකත්වය ලබාගෙන අඩු වයසින් ලක්ෂ ගණන් උපයන්න. පහත දක්වා ඇති Pay ID එක හෝ BEP20 address එක මගින් ඔබේ කෙවීම් සිදු කොට රිසිට් පත 0746 670 215ට ටෙලිග්‍රෑම් හෝ WhatsApp කර දැන්ම සම්බන්ධ වන්න. Pay ID 73 86 96 759 BEP20 address OX 195යි D67 02යි E79 68යි D6 C 37යි FD 4 CF 600 73යි C 45 02යි 57 51යි B 78. මම මේ ඉන්නේ Gate.io Builders channel කියන YouTube මේ Telegram channel එකේ. මේ Telegram channel එකට අපිට හැමෝටම join වෙන්න බැහැ. ඒගොල්ලෝ අපේ බැක්ග්‍රවුන්ඩ් එක බලලා, ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් අපිට තියෙන උනන්දුව දිහාත් බලලා ඒගොල්ලෝ සෑහීමකට පත් වෙන අයට විතරක් මේකට ජොයින් වෙන්න ඒගොල්ලෝ අවස්ථාව දෙනවා. එතකොට මේකට ජොයින් වුණොතින් මෙන්න මේ චැනල් එකට තමයි ඒගොල්ලෝ ඩේලි එයාලගේ ටාස්ක් එවන්නේ. අපට කරන්න ඕන දේවල් එයාලා එවන්නේ මේකට. රයිට්? එතකොට මේ Gate.io Builders channel එකට ඔයාව ජොයින් කරවන්න කියලා ඔයාගේ යූසර් නේම් එක කියලා කියන්නේ, එහෙම නැත්නම් නික්නේම් එක Telegram එකේ. මම එයාලට යවනවා. එතකොට යවන්නේ ඔයාලගේ ඉල්ලීමත් එක්ක මේ වීඩියෝ එකත් බලලා ඔයාට මේක කරන්න කැමතියි කියලා ඊළඟටත් කිව්වොත් යවන්න කියලා කිව්වොත් ඔයාගේ යූසර් නේම් එක දුන්නායින් පස්සේ ඔයාගේ Telegram channel එකටත් ඒගොල්ලෝ බලලා ඒගොල්ලෝ කැමති නම් ඔයාව ජොයින් කරගන්න එයාලා මේ channel එකට ඔයාව ඇඩ් කරાવી. රයිට්? ඒ විතරක් නෙවෙයි, තවත් අවස්ථාවක් තියෙනවා. ඒ තමයි මෙන්න මේක. මේක තමයි Gate.io Gate Moments එකේ තියෙන Gate Live එක. එතකොට Gate Live එකේ Gate Post කියලා එකකුත් තියෙනවා. අපිට Facebook post දානවා වගේ අපේ ක්‍රිප්ටෝ සම්බන්ධ දේවල් පෝස්ට් දාන්න පුළුවන්. ඒකත් අපේ රිවෝඩ්ස් වලට හේතු වෙන තැනක්. ඒ වගේම ලයිව් ස්ට්‍රීම් එකටත් අපිට ජොයින් වෙන්න පුළුවන්. එතකොට මේ දෙකේම සිද්ධ වෙන්නේ මොනවද කියලා මම වෙන වෙනම දැන් පැහැදිලි කරන්නම්. ඔයා ජොයින් වුණොතින් ඔයාට කරන්න තියෙන්නේ මොනවද කියලා. රයිට්, ඉස්සෙල්ලාම අපි යමු Gate.io Builders channel එකට.. රයිට්, අපි මේක කියමු. මෙන්න මේක. ඒගොල්ලෝ මෙන්න මෙහෙම පෝස්ට් එකක් එවනවා අපට මේ channel එකට දාන්න. දැම්මට පස්සේ මේක අපි කියවලා බලන්න ඕන. අපිට කරන්න තියෙන දෙයක් තමයි මේ තියෙන්නේ. කියන්නේ අපිට කරන්න තියෙන වැඩක් මේ වන්නේ. ඒ තමයි gate.io builders bounty task, gate.io launch pool stake to earn AB coin එක ගැන. එතකොට reward එක, reward තමයි basic $20 plus extra reward. මේ stake to earn එකේ rewards මේ කියන්නේ. හොඳේ. ඊළඟට මේ ප්‍රොමෝෂන් එකක් තියෙන්නේ අප්‍රේල් 2 ඉඳන් තමයි මේ ප්‍රොමෝෂන් එක. අප්‍රේල් 2 අවසන් වෙන ප්‍රොමෝෂන් එක. ඩෙඩ්ලයින් එකනේ තියෙන්නේ, අවසන් වෙන එක. එතකොට මෙන්න මේ ප්‍රොමෝෂන් එක, මෙයාලා දෙන ප්‍රොමෝෂන් එකක් මේක. මේක අපි පබ්ලිෂ් කරන්නයි ඕන. ඒක මෙන්න මෙහෙම කියනවා. Post on social media and make a dedicated video about Gate.io launch pool stake to earn AB. AB කියන coin එක. Briefly mention Gate.io holders airdrop and Gate.io launch pool and indicate the hashtags Gate.io launch pool AB ETH. මෙන්න මේක කරන්න කියන්නේ. එතකොට මේ සම්බන්ධයෙන් stake to earn program එක යටතේ AB coin එක මොනා කරන්නද? ස්ටේක් කරන්න කියන පණිවිඩය තමයි මේකෙන් දෙන්නේ. මේකට අදාළව ඔයාට පෝස්ට් එකක් හරි, ඒ කියන්නේ මේ පෝස්ට් එකම වෙන්නත් පුළුවන්, අනවශ්‍ය දේවල් ටික අයින් කරලා. මේ කියන්නේ අපි දැන් වෙන කෙනෙකුට මේක ෂෙයා කරනවා නම් මේ සෝෂල් මීඩියා එකේ වීඩියෝ හදන්න කියන ඒවා දන්නේ නෑනේ. ඒවා අයින් කරලා අවශ්‍යතාවන් ටික විතරක් මේ පින්තූරෙත් එක්ක ඔයාගේ ටෙලිග්‍රෑම් එකේ ෂෙයා කරාම ඔයා ටාස්ක් දෙකක් මෙතන තියෙන එක ටාස්ක් එකක් සම්පූර්ණ වෙනවා. ඒ වගේම ඔයාට පුළුවන් මේ සම්බන්ධයෙන් පොඩි වීඩියෝ ක්ලිප් එකක් හදලා YouTube එකේ පබ්ලිෂ් කරන්න. ඔයාගේ YouTube channel එකක් තියෙනවා නම්, YouTube channel එකක් නැත්නම් ඔයාට YouTube channel එකක් හදන්නත් පුළුවන්. හරිද? ඒක තමයි ඔයා කරන්න ඕන ටාස්ක් දෙක. එකක් තමයි මේ පෝස්ට් එක ෂෙයා කරනවා අනවශ්‍ය දේවල් අයින් කරලා ඔයාගේ ඇඩ් කරන්න ඕන මෙතනට Gate.io account එකේ රෙෆරල් ලින්ක් එක. ඒක වෙනුවෙන් ඔයා Gate.io එකේ හදන්න ඕන මොකද්ද? ඇකවුන්ට් එකක් හදන්න ඕන. ඒ ඇකවුන්ට් එක හදන්න ඕන ලින්ක් එක මං ඔයාට දෙන්නම්. ඒ ලින්ක් එකෙන් ඔයා ඇකවුන්ට් එකක් හදලා මට ඔයාගේ UID එක එවන්න. ඒ ඇකවුන්ට් එක හදලා ID verification එකත් කරන්න ඕන. ID verification එක කරපු නැති ඇකවුන්ට් එකකින් එයාලා මේවා කරන්න දෙන්නේ නැහැ. රිවෝඩ්ස් ගන්න බෑ. ඒක නිසා ඔයා Gate.io එකේ මම දෙන, මම මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් Gate.io එකේ ඇකවුන්ට් හදන ලින්ක් එක. අන්න ඒ ලින්ක් එකෙන් තමයි හදන්න ඕන. ඒක මගේ ලින්ක් එක. ඒ ලින්ක් එකෙන් හදලා ඇකවුන්ට් එකක් හදලා ඒක වෙරිෆයි කරලා ID verification එකත් කරලා ඒකේ UID එක ඔයාලට හොයාගන්න පුළුවන්. ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක ළඟ තියෙන UID එක, ඒ UID එක මට දාන්න ඕන. එතකොට ඒ UID එකත් ඔයාගේ Telegram එකේ නික්නේම් එකත් මට එව්වම ඒ දෙක තමයි එයාලට මං යවන්නේ ඇප්‍රූවල් එකට. එතකොට ඔයා අන්න ඒ හදන ඇකවුන්ට් එකේ ලින්ක් එක, ඔයාගේ රෙෆරල් ලින්ක් එක, ඔයා මං එවන ලින්ක් එක නෙවෙයි, ඔයාගේ රෙෆරල් ලින්ක් එකත් මෙතෙන්ට දාලා තමයි මේ පෝස්ට් එක ෂෙයා කරන්න ඕන. මෙන්න මේ යට මේ තියෙන දේවල් ටික අවශ්‍ය වෙන්නේ නෑ. ඒ ටික අයින් කරලා ඉතිරි ටික මෙන්න මේ මෙතන සිට මේ දක්වා තියෙන ටික විතරයි ඔයා යවන්න ඕන. මෙතෙන්ට මෙන්න මේ හරියට ඔයාගේ රෙෆරල් ලින්ක් එකක් දාලා මේක ෂෙයා කරන්න ඕන. කොහේද? Telegram ඔයාගේ channel එකේ. හරි. අනිත් එක මේකට අදාළව පොඩි වීඩියෝ එකක් විනාඩි දෙක තුනක වුණත් කමක් නෑ. ඒක ප්‍රමාණයක් නෑ. පොඩි වීඩියෝ ක්ලිප් එකක් හදලා සිංහලෙන් ඔයා ඉංග්‍රීසි වලින් ඔයාට හදන්න පුළුවන් නම් ඒක වඩාත් හොඳයි. හදලා ඒක YouTube එකේ දාන්න. ඒ දාලා ඉවර වෙලා ඊළඟට ඔයා කරන්න ඕන දෙයක් තියෙනවා. ඊළඟට කරන්න ඕන තියෙන්නේ මේ දෙකේම ලින්ක්ස් දෙක ඒගොල්ලන්ට සබ්මිට් කරන්න ඕන. ලින්ක් දෙක ඒගොල්ලන්ට සබ්මිට් කරන්න ඕන. ඒම සබ්මිට් කරාට පස්සේ ඒගොල්ලෝ ඒක රිවිව් කරලා බලලා ඔයා මේ ඔයාගේ මේ පෝස්ට් එකයි ඊළඟට ඔයාගේ වීඩියෝ එකයි දෙකම ඕන එකක් කරත් ඇති. මේකේ තියෙන ලකුණු දෙන විදිහ. ඔයාලට රිවෝඩ්ස් හම්බෙන විදිහ මෙතන තියෙයි. මම ඉන්නකෝ මං පෙන්නන්න. මේ තියෙන each post or repost earns 30 50 points. ලකුණු 30ක් 50ක් අතර හම්බ වෙනවා මේ පෝස්ට් එකකට. වීඩියෝ එකකට ලකුණු 50ත් 100ත් අතර හම්බ වෙනවා. හරිනේ. එතකොට මේ ලකුණුත් ඔයා මේ ලකුණු යොදා ගන්න පුළුවන්. ඔයා මේ ගේට් IO එක ට්‍රේඩ් කරනවා නම් ඒකේ මොනවාද මේ චාජස් විදියට මේක යූස් කරන්නත් පුළුවන්. ඔයා වෙනම ඔයාගෙන් කැපෙන්නේ නෑ, මේව තියෙනවා නම් මේවෙන් කැපෙනවා. ඒ වගේම ඔයාට රිවෝඩ්ස් උත් හම්බ වෙනවා. මේ ලකුණු විතරක් නෙවෙයි රිවෝඩ්ස් උත් හම්බ වෙනවා මේව කරනකොට. එතකොට මෙන්න මේ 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 හම්බෙච්ච අයගේ තොරතුරු තමයි මෙන්න මෙතන මේ දාලා තියෙන්නේ. හරිනේ, මේ දාලා තියෙන්නේ මේ වගේ තොරතුරු. එතකොට මේ ගේට් IO දවසකට මෙයින් දෙක තුනක් එනවා. ඔයාට මේ වැඩ කරන්න පුළුවන්. දිගට කරගෙන යන්න පුළුවන්, ලොකු අමාරු දේවල් නෙවෙයි. හරි. ඒ වගේම ඔයාට අනිත් කියපු ටාස්ක් එක ඒ තමයි මෙයාගේ ලයිව් එකට සම්බන්ධ වෙන එක. ඉතින් ඔයාට ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් මොනවා හරි ඔයාට කියන්න තියෙන දේවල්. මාකට් ඇනලයිස් එකක් වෙන්න පුළුවන්, කොහෙන් හරි තොරතුරු හොයාගෙන. ඉතින් මේකේ එක්ස්පර්ට්ලා වෙන්න ඕනේ නෑ. හොඳේ දැන් මේ වගේ ඔය බලන්නකෝ, මේගොල්ලෝ කරන ඒවා මේ මහා එක්ස්පර්ට්ලා නෙමෙයි මේ ඉන්නේ. අපිට බැරි නෑ. අපි හිතුවොත් නේ බැරි වෙන්නේ. මේක ඉංග්‍රීසි වලින් කරන්න ඕනේ නෑ, සිංහලෙන් කරන්න පුළුවන් සම්පූර්ණයෙන්ම. ඔයාට ලයිව් එකක් පොඩි වෙලාවක් ලයිව් එකේ ඉඳගෙන චාට් එකක් දිග ඇරලා ඒ චාට් එකේ තියෙන දේවල්, ඔයාට පේන දේවල්, ඔයාට හිතෙන දේවල්, ඔයා දන්න දේවල්, මාකට් ඇනලයිස් කරන මොනවා හරි ටොපික් එකක් ගැන ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් කතා කරන්නයි තියෙන්නේ. එතකොට ඔයා ලයිව් එකටත් එනවා. එතකොට මේ ලයිව් එකට ඔයා සම්බන්ධ වෙලා එලිජිබල් වෙලා ඔයා ලයිව් එකේ වැඩ කරගෙන ගියොත් ඔයාට ඒ සම්බන්ධ වීම වෙනුවෙන් මේගොල්ලෝ ඩොලර් 60ක් ගෙවනවා. ඩොලර් 60ක් ගෙවනවා. දැන් මං කලින් වීඩියෝ එකේ ඒක කිව්වේ නෑ. ඒ මොකද ඩොලර් 60ක් ගෙවනවා කියපු ගමන් කට්ටිය මොකද වෙන්නේ? ඔය ඩොලර් 60 ගන්න නේ එන්නේ. මේක කරන්න උවමනාවට මේකේ රැඳිලා ඉඳලා මේකෙන් ගේමක් ගහන්න ඕනේ කියලා නෙවෙයි. අර ඩොලර් 60 දැහ ගන්න තමයි එන්නේ. ඉතින් එහෙම කට්ටිය මම රෙකමන්ඩ් කරන්නේ නෑ. ඒ තේරුමක් නෑනේ එහෙම ඒවා. ඒක නිසා මං දැන් මේ වීඩියෝ එකේදී කියන්නේ ඔයාට මේ වීඩියෝ එකේ මතකද මං කලින්ම කිව්වා මේ සම්බන්ධයෙන් මට මැසේජ් එකක් දාපු නැත්තම් මේ වීඩියෝ එක බලන්න එපා කියලා. එතකොට දැන් මෙච්චර දුර බලන්නේ මේ 11 වෙනි විනාඩිය බලන්නේ උනන්දුව තියෙන කෙනා. එහෙනම් ඔයාට ඩොලර් 60ක් ගන්න පුළුවන් මේ ලයිව් එකට. ඒ කියන්නේ ලයිව් හැමතිස්සෙම කරන ලයිව් එකකට ඩොලර් 60 ගන්න ගෙවන්නේ නෑ. මේකට සම්බන්ධ වීම වෙනුවෙන් ඒගොල්ලෝ ගෙවනවා සහ ඊළඟට ඔයා VIP මට්ටමට ගේට් IO එකේ VIP මට්ටමට වෙනකන් අප්ග්‍රේඩ් කරන්න මේ ලයිව් සමත් වෙනවා. ඒක ලොකු බෙනිෆිට් එකක් මේ ක්‍රිප්ටෝ වල ඔයා සම්බන්ධ වෙලා ඉන්නවා නම්. මොකද ගේට් IO කියන්නේ ලෝකේ 9 වෙනියට තියෙන හොඳම එක්ස්චේන්ජ් එක. එක්ස්චේන්ජ් 1000කට ආසන්න ප්‍රමාණයකින් 9 වෙනි තැන තියෙන එක. ඒ නිසා මේ වගේ එකකට සම්බන්ධ වෙලා තමන්ගේ හැකියාවන් දක්ෂතාවයන් පෙන්වන්න කියන්නේ වැඩ්ඩොන්ටනේ අවකාශය තියෙන්නේ නේද? ඔයාලට පේනවනේ දැන් YouTube එකේ වීඩියෝස් කරන සමහර දැක්කහම අධ්‍යාපනයක් තියෙන අය නෙවෙයි සමහර අය. ඔයාලට පේනවා ඒක හොඳට. ඒ නිසා අධ්‍යාපනය කියන එක අත්‍යවශ්‍ය වටිනාම දෙයක්. නමුත් හැම එකටම මේක ඕන නෑ. තමන්ගේ තියෙන තවත් කුසලතාවයන් හැකියාවන් තමන්ගේ ඇඟේ ඇතුලේ තියෙනවා. තමන් ළඟ තියෙනවා. ඒව යූස් කරගෙන ඒව එළියට ගන්න අපි මේවා මොනවා හරි කරන්න ඕන. ඒක තමයි වැදගත් දේ. අපි කරන්නේ මොනවද කියන එකයි වැදගත්කම. අපි කවුරුවත් කියන එක නෙමෙයි. අපිට මේ ලයිව් එක කරන්න බෑ. මට වරදීවි, මට වචන වරදීවි, කතා කරගන්න බැරි වෙයි. අදාළම නෑ. තමන් වෙනුවෙන් හිනා වෙන්න දහසක් මිනිස්සු හිටියට තමන් වෙනුවෙන් උදව් කරන්න අත දෙන්න එහෙම මිනිස්සු නෑ ලෝකේ. තමන්ට වරදිනකන් තමයි බලන් ඉන්න මිනිස්සු හිනා වෙන්නේ. ඒ නිසා කාගේවත් හිනාව කියන එක අපේ ගමනට බාධාවක් නෙවෙයි. අපිට ඒවා අදාළම නෑ. මං දන්නේ නෑ පුද්ගලිකව මට නම් කවුරුත් කියන දේවල් අදාළ නෑ. මං කරන්නේ මට ඕන දේ. මට ඕන දේ කරන්නේ මොකද ඒකෙන් ලාභ හෝ පාඩු විඳින්නේ මම. පණ්ඩිතයෙක් කියන එක නෙමෙයි අදහස් වෙන්නේ. කවුරුත් කියන ඒවා අහන්නේ නෑ, ගණන් ගන්න නෑ කියන එක නෑ. කවුරුත් කියන දේ අහගෙන ඉඳලා අපිට ඕන දේ තමයි අපි කරන්නේ. ඉතින් මේ වගේ ලයිව් වලට මේ ඉන්නේ මිනිස්සු බලන්න චීන්නු කොච්චර ඉන්නවද කියලා. සිය ගණන් මේවා ඉන්නවා. ඉතින් ඔයාටත් පුළුවන් මේක කරන්න. හරි. එහෙනම් මෙන්න මේ දේවල් දෙක තමයි කරන්න තියෙන්නේ. එකක් මේ ලයිව් එකට සම්බන්ධ වෙන එක. අනිත් එක මේ Gate.io Builders channel එකට සම්බන්ධ වෙන එක. මේ දෙකෙන්ම ඔයාට earn කරන්න පුළුවන් ඩොලර් 100 ගණන් මාසෙට එකතු කරගන්න එක නෙමෙයි මුලදී හිතන්නේ. මේකට සම්බන්ධ වෙලා ගේමක් ගහලා කොහොම හරි මේකේ පත්තියන් වෙලා අපි ඊට පස්සේ earn කරන එක. මුල ඉඳන් සල්ලි ගැන හිතාගෙන ඉන්න එපා.. එහෙම ආවොත් වරදිනවා. රයිට්? මේ බලන්න මේ දාලා තියෙන ප්‍රෝග්‍රෑම්ස් මේ තියෙන්නේ මේ මේ ඒගොල්ලෝ දානවා. කී කියව දානවා. අපිට තියෙන්නේ මේවා මේකෙන් පොඩි වීඩියෝ එකක් කරා, ඊට පස්සේ මේ පෝස්ට් එක ෂෙයා කරා, නැත්නම් මේකට අදාළව තමන් පෝස්ට් එකක් හැදුවා. අපිට ෆෝන් එකෙන් කරන්න පුළුවන් ඕවා. ඉතින් බලන්න පුළුවන්ද කියලා ගේමක් ගහන්න. එහෙමනම් මේක බලලා ඔයා ඕකේ නම් තවදුරටත් හරි නම් මට එවන්න අර දෙක. මොකද්ද? ඔය මම එවන ලින්ක් එකෙන් හදාපු ඇකවුන්ට් එකේ අලුත් ඇකවුන්ට් එකේ UID එකයි ඔයාගේ Telegram එකේ නික්නේම් එක එහෙම නැත්නම් යූසර් නේම් එකත් දෙක මට එවන්න. මං එතකොට ඔයාව මේ චැනල්ස් වලට ජොයින් කරන රික්වෙස්ට් එක ඔයා වෙනුවෙන් කරන්නම්. එයාලා ජොයින් කරගනීවිද නැද්ද කියන දේ තියෙන්නේ ඒගොල්ලොන්ගේ අතේ. මට පුළුවන්කම තියෙන මේක යවන්න. මොකද මගේ ගැන ඒගොල්ලෝ තියෙනවා නම් යම් කිසි විශ්වාසයක්. ඒගොල්ලොත් එක්ක වැඩ කරපු විදිහට එයාලා ඔයාව එතෙන්ට ගනී කියලා මම විශ්වාස කරනවා. නැති වෙන්න පුළුවන්. නමුත් අපි try කරලා බලමු. ඉතින් ඒගොල්ලොත් එක්ක මම දැන් ඊළඟ වටේටත් මං දැන් සූදානම් වෙලා ඉන්නේ. එයාලගේ රවුන්ඩ් ටේබල් මීටින් වලට යන්න. ඒ රවුන්ඩ් ටේබල් එකේ අපි පළවෙනි මීටින් එක අද දවසේ තියෙනවා. ඉතින් මම ඒකට ජොයින් වෙලා බලනවා. අද ඒ රවුන්ඩ් ටේබල් එකේ මොනවද වෙන්නේ කියලා. රයිට්. එහෙනම් සුබ දවසක්. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම මේක කියන්නේ නෑ. මොකද මේක තොරතුරු ටික දෙන්න විතරක් හදාපු වීඩියෝ එකක්. එහෙනම් ස්තුතියි ඔයාට මෙච්චර වෙලා මේක බැලුවට. ලබා දෙන ඉතාම හොඳ මට්ටමේ සිග්නල් චැනල් එකක් අපට සම්බන්ධ වුණා. ඉතින් මේ සිග්නල් චැනල් එකත් එක්ක අපි පහුගිය කාලේ වැඩ කරා ඉතාම ඉහළ මට්ටමින් අපිට සාර්ථක වෙන්න පුළුවන් වුණා. ඉතින් දැන් ඔයාටත් පුළුවන්කම ලැබෙනවා මාසෙකට ඩොලර් 200ක් ගෙවලා සම්බන්ධ වෙන්න ඕන මේ චැනල් එකට බල්ක් ක්‍රමයට සම්බන්ධ වෙන නිසා මාසෙකට ඩොලර් 12ක් පමණක් ගෙවලා ඔයාටත් එකතු වෙන්න පුළුවන්. දවසකට සිග්නල්ස් 6ත් 8ත් අතර ප්‍රමාණයක් මෙයින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මාසෙකට ඩොලර් 100ක් ඔයා යොදවලා ට්‍රේඩ් කරොතින් ඒක 6-7 ගුණයක් දක්වා වැඩි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. අපි මේක ප්‍රතිඵල ලබා ගනිපු එකක්. ඉතින් ජොයින් වෙන්න අපේ Telegram channel එකට.